උදේ තිබ්බ වැඩ ටික ඉවර කරලා මම ටවුන් එකට ගියා. ටවුන් එකට ගිහින් ඔන්න දැන් තමයි ගෙදර ආවේ. ගෙදර ඇවිල්ලා මම දැනුත් මහාන වැඩ කරන ගමන් තමයි ඉන්නේ. බබා අම්මලා ගෙදර දාලා තියෙන්නේ. දැන් අද හැන්දෑවේ බබාට බර්ත්ඩේ පාටි එකක් කියලා තියෙනවා. 5ට තමයි එන්න කිව්වේ. දැන් වෙලාව 4:17යි. මම දැන් බබාව එක්කන් එන්න කිව්වා. මම ඇඳුමක් දාගන්නේ නෑ. ආයිත් මේක පිටින්ම යනවා. බබා ආවහම බබාවත් ලෑස්ති කරලා බර්ත්ඩේ පාටියට යනවා. එහෙම තමයි ඉතින් අද දවස ගත වෙන්නේ. යුලී බබත් ගෙදර ආවට පස්සේ එයාවත් ලෑස්ති කරගෙන මම මේ බර්ත්ඩේ පාටියට යන ගමන් තමයි ඉන්නේ. ලොකු මල්ලි බබාව ගෙනත් දාලා එයාත් ගෙදර යනවා පහු. යුලී බබාගේ කොණ්ඩේ බලන්නකෝ. කොණ්ඩ දෙකක් බැඳලා අතට වලලු දාලා බර්ත්ඩේ පාටියට ගිහින් ඇවිල්ලා මම යුලී බබාගේ ෆොටෝස් ටිකක් ගන්න හැදුවේ. මේ අම්මකෝ මේ අම්මා දිහා බලන්නකෝ පුතේ. කොහිනා වෙන්නේ කොහිනානේ බොරුට hina වෙන්නේ. බොරුට hina වෙන්නේ. බොරුට hina වෙන්නේ. බොරුවට hina වෙන්නේ අම්මත් එක්ක. ඉඳගෙන. ෆොටෝ එකක් ගන්න ඉන්න. යුලීනා එන්න කිතේ කොහෙද යන්නේ? යුලී බබා ඉතින් එක තැනක නම් එන්නේ නැහැ. පේනවනේ බැලුනුත් ගලවගෙනම තමයි ආවේ. ගිය වෙලාවෙ ඉඳන් බැලුන් ඉල්ලලා අඬනවා. ඊට පස්සේ එයාට බැලුන් දෙකක් ගලවලා දුන්නා. වැටෙයි. කොතාත්තා. පාන් කොමුණ ඇයි ඇඬුවේ? ඇයි දැන් ඇඬුවේ? තාත්තා ආවේ නෑ පුතේ. අයියෝ ඇයි ඉතින්? තාත්තා ආවේ නැහැ. තාත්තා ආවේ නෑ. තාත්තා ආවේ නෑ තව. අම්මේ හෙන්න යන්න. අම්මා කුක්ක බොමුද? අම්මා යන්න දෙහෙනම්. දැන් ලොකු මල්ලිලා දෙන්නත් ඔන්න ගෙදර ආවා. ඇඟ හොදන් යන්න තමයි ඇවිල්ලා තිබ්බේ. ආපිලාවේ දෙහි තියනවා දැකලා දෙහි බීම එකක් හැදුවා. මේ පාර අපේ දෙහි ගහේ දෙහි ගොඩක් හැදිලා තියෙනවා. දෙහි කල් තියාගන්න ඔයාලා දන්න ක්‍රම මොනවද කියලා මට පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ගම්බිරිස් නෑ පුතේ. මොනවාද? ලොකු මල්ලි දෙහි බීමික හදන අතරේ දෙවනි මල්ලි ඇඟ හොදන ගමන් තමයි හිටියේ. තිද ලස්සන ඇත්ත ලස්සන නෑවත් දාන්න. අනේ ලස්සන නෑ මට ඉස්සා තම්නේල් එකට දාන්න එක. ලස්සනට නෑවත් දාන්න තම්නේල් එකට. මෙහෙම කරන්නේ. අහම කරහන්චිට අහම ගන්න. ලොකු මල්ලි දැන් මටත් වැඩිය උසයි. අවුරුදු 16ක් නේ. දැන් ඉතින් හෙන ඊලන්දාරියා. මං කිව්වා මට කිස් එකක් දෙන්න කියලා. හරි ලැජ්ජයි. සංජෝකගේ ආසාවෙන් බැයිද? උඹට කෙල්ලන් දෙතන දෙන්න පුළුවන් නේ. එවනියා ඔන්න ඇඟපත හොදගෙන ගෙට ඇවිල්ලා මල්ලිලා දෙන්න ගෙදර ගියා. ඔන්න ඊට පස්සේ මං රැයට උයන්න පටන් ගත්තා. යුලී බබා නම් තාම නිදි. අද මම රැයට කහබතක් හදන්න හිතුවා. ගෙදර තියෙන ඒවා එකතු කරලා එළවලු ටිකක් එහෙම ටෙම්පරාදු කරලා බත් එකට මට කහ දාන්න අමතකුණා. ඔන්න මං දැන් තමයි කහ එකතු කරේ. බත ඉදෙන්න වතුර ටිකක් අඩුව තියලා වතුර ටික හිඳුනට පස්සේ උකු පොල් කිරි ටිකක් දාලා තමයි මං අද මේ බත් එක උයාගත්තේ. ඔයාලත් මෙහෙම උයලා බලන්න. එතකොට හරිම රසයි බත් එක. පිපිඤ්ඤ ගෙඩිය හොඳට සෝදලා අරගෙන පොත්ත පිටින්ම පෙති කපා ගත්තා. සලාද කොළ ටිකක් හොදලා අරගෙන පිපිඤ්ඤ ටිකක් තියලා මේ විදිහට ලස්සනට තියාගත්තා.
මෙන්න හොරගෙඩියේ කත දානවා. යුලි බබත් එක්ක බෑ යාට පිපිඤ්ඤා කන්න ඉල්ලනවා. කන්නේ නැහැ හපලා තුක් ගහලා එළියට දානවා. කොම්මටත් කවන්නේ? කොම්මට කවන්නේ? කවන්නේ? අම්මට? කවන්න අම්මට? හඬලා නිදිය ගත්තේ. එයා නැගිටිනකොට හස්බන්ඩ් ගෙදර ඇවිල්ලා හපල තුක් කියනවා. හපල තුක් කියලා විසික් කරනවා. බතේ ටෙම්පරාදුවට ඕන කරන එළවලු ටික මං කප ඉද්දි තමයි යුලි බබා නැගිට්ටේ. හස්බන්ඩ් ඉතින් ඔන්න මට ඉතිරි වෙලා තිබ්බ එළවලු ටික කපලා දුන්නා. බත් එකට දාන්න ගම්බිරිස් කුඩු ඉවර වෙලා මං කොටපුවා. දැන් මං ගම්බිරිස් ටික කොටා ගන්න හදන්නේ. මේ බ්ලෙන්ඩ් එක මට ගිෆ්ට් එකක් හම්බෙච්ච එකක්. මේ වගේම බ්ලෙන්ඩ් එකක් තව තියෙනවා හස්බන්ඩ්ගේ අම්මා එවලා. මේක මට ගොඩක් යූස්ෆුල්. මම නිතරම වගේ පාවිච්චි කරනවා. ගම්බිරිස්සෙන් මම ගොඩක් කොටලා තියාගන්නේ නැහැ. ටික කොටලා බෝතලයකට දාලා තියාගන්නවා. ආය අවශ්‍ය වෙනකොට කොටා ගන්නවා. කොටලා ඉවර කරගත්ත ගම්බිරිස් ටික බෝතලයට දාගන්නවා. දැන් වෙලාව 7:00ට 8ට වගේ ඇති කරවල වැටිලා. දැන් අපි යන් කොහොමද මම අද මේ බත් එක හදාගන්නේ කියලා බලන්න. තාච්චියක් ලිපේ තියලා ඒකට තෙල් එකතු කරගෙන තලාගත් ඉඟුරු සුදු ලුණුත් එක්ක ලුණු ටිකකුත් එකතු කරලා හොඳට තෙලේ බැදෙන්න දෙන්න. තියෙනවා නම් කරපිංච රම්පෙ ටිකකුත් එකතු කරගන්න. ඒ ටික හොඳට බැදීගෙන එනකොට මම සෝදාගත්ත කෝනිස්සු ටිකක් එකතු කරගන්නවා. ඒත් එක්කම දවල්ට මේ හස්බන්ඩ්ගේ අම්මලා ගෙදරින් කජු වගේක් එවලා තිබ්බා. කජු ටිකක් ඉතිරිලා තිබ්බා. ඒකත් මම මේකටම එකතු කරගත්තා. ඒ ටිකක් බැදීගෙන එනකොට මම බිත්තර ගෙඩි දෙකක් එකතු කරගන්නවා. ටිකත් හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ ඊළඟට මම කපාගත්ත එළවලු ටික එකතු කරනවා. හස්බන්ඩ් තමයි හදන්නේ මම ළඟට වෙලා ඉන්නවා. අර රම්පි තව ඉතිරි වෙලා දැන් තමයි දාගත්තේ. කැරට් ටික එකතු කරගන්නවා. එහෙම පිළිවෙලක් නැහැ. ඉතින් ඒවලට හිතෙන විදිහට තමයි උයන්නේ. එළවලු ටික එකතු කරගෙන ඒ ටිකත් හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ මේකට රසායනික ලුණු ඒ වගේම තමයි කෑලි මිරිස් ටිකක් ගම්බිරිස් කුඩු ටිකක් එකතු කරගන්නවා. මේ දේවල් ඉතින් ඔයාලගේ රසායනික එකතු කරගන්න. එකතු කරගෙන හොඳට මේක කලවම් කරලා ටෙම්පරාදු වෙන්න දෙනවා. හොඳ සුවඳකුත් එනවා. දැන් නම් ටෙම්පරාදු වෙලා තියෙන ගොඩ තැම්බෙන්න දෙන්න ඕනෙත් නැහැ. ලාවට ටෙම්පරාදු වුණාම ඇති. දැන් මම ටිකක් කාලා බලනවා ලුණු ඇද්ද කියලා. ලුණු ගානට තියෙනවා. දැන් තියෙන බත් ටික එකතු කරගන්න. බත් එක උයන්න කලින්ම යුලි බබා නම් කන්න පටන් අරන් උයන්න ගත්ත වෙලාවෙ ඉඳලා එයා කන්න ඉල්ලනවා. කන්න නැද්ද ආයේ? බෑ. ඇයි කන්න නැත්තේ? බෑ. ඇයි ඒ? ඊට පස්සේ එයාට මේ මම බත් ටිකක් වෙනම දුන්නා. එයා පාඩුවේ ඉඳගෙන කනවා. නපොයියාව කියලා. තාත්තේ අපුයන්නේ. එළවලු ටික හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ බත් ටික එකතු කරගෙන හොඳට කලවම් කරගන්න තමයි තියෙන්නේ. කෝනිස්සොත් එකතු කරගත්ත හින්දා හොඳ සුවඳක් එනවා. ඒ වගේම තමයි හරිම රසට තිබ්බා.
මේ විදිහට තමයි අද මගේ හවස් වරුව ගත වුණේ. මං හිතනවා වෙනදා වගේම ඔයාලා මේ වීඩියෝ එකත් ගොඩක් ආසාවෙන් බලන්න ඇති. මේ වගේ වීඩියෝස් බලන්න ඔයාලා තාමත් මම subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ළඟම තියෙන bell icon එක click කරලා තියාගන්න. එතකොට මං අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන්. වීඩියෝ එකට like එකක් දාලා ඔයාලගේ අදහස් කමෙන්ට් එකකින් දාන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකක් අරන් මං ආයෙත් ඉක්මනට මෙන්නම්. වීඩියෝ එක බලුවට බොහොම ස්තුතියි.